වෙලාවේ මං මේ වෙලාවේ බලන්න හොඳ දේවල් මං මේ බලන්නේ. අපි මේ ප්‍රේමවන්තයින් ඉන්න තැනකට හොරෙන් පොඩ්ඩක් කිට්ටු වෙලා ඒගොල්ලෝ කතා කරන්නේ මොනවද කියලා පොඩි ඇහුම්කන් දීමක් කරා. මම හිතන්නේ ඒගොල්ලන් අඳුරගන්න එකක් නැහැ. ඒගොල්ලන්ට කරදරයක් නොවන විදියට තමයි මේක කරේ. අපි බලමු ඒගොල්ලෝ මොනවද කතා කළේ කියලා. සුදු අම්මා මුගුදානේ ඔයා ඔච්චර හුලතල් ඇයි අප්පා? එහෙම තමයි ඉතින්. ඔයාට පුළුවන්ද මගේ විතරක් වෙන්න? ඉතින් මං ඔයාගේ විතරයි තමයි ඉතින්. හා එන්න මෙතන පිටු කොල්ලා අප්පච්චි මට ඇඹලැල්ලක් හදලා දෙනවද? සුදු අම්මා මොකක්ද දැන් අර කියනවා කිව්ව සින්දුව? ලස්සන සමනලයෝ කොහෙන්ද ඔය පාට? ඇයි බොල මී මැත්තෝ තොට මොකටද ඒක? කවුද මේ වීඩියෝ කරන්නේ? වීඩියෝ කරන පොරත් ගහස් එකේ ඔයා නෑ වරු. Bro what? මේ වෙලාවේ බලන්න මොනවද කියලා.